Just at the SuperSalon here on the main road. අවුරුද්දට දැන් ප්‍රෝග්‍රෑම් ඉතින් ලංකාවේ ප්ලේන් එකකින් බලන්න. ඔව් ඔව්. කියන්නේ ඉදිරි කාලය අපි මාර්තු අප්‍රේල් වගේ මාස කරලා නිර්ධාරණය කරගන්න. ඒ දෙකම තමයි ඇඩ්‍රස් කරන්නේ අපිට සංකීර්ණ කියන අහන්න දෙයක් තියෙන සමාජයෙන්. අපි ගිය ප්‍රශ්නය කියලා දෙන්න බෑ දානේ බෑ දෙන්න බෑ දානේ කරන්න. ඉතින් ඔය සාමාන්‍ය චලචිත්‍ර ශිල්පියෙක් ලව මේක කරගන්න නම් ඔබ ඇත්තට. නෑ නෑ මම කොහොමද මේ සුළඟට නිරාවරණය වෙන්න පුළුවන් ඔබ ඒ දේ හරහා යන විදිය. මිනිස් ක්‍රියාකාරකම් මොන වගේ බලපාන ක්‍රියාකාරකම් කොහොමද බලපාන්නේ? මොකද මොන වගේ ක්‍රියාකාරකම් බලපාන්නේ? ඔව් ඇත්තටම මේක හරි වැදගත් ප්‍රශ්නයක්. ලෝකයේ දැන් ඔය සඳහා වූ ගිවිසුම් ගණනාවකට ඇලෙන්න උත්සාහ කරනවා. නමුත් සමහර රටවල් ඒක ප්‍රතික්ෂේප කරමින් තියෙනවා. ඉතා දියුණු රටවල්. මොකද ඒගොල්ලෝ කැමති නෑ ඒගොල්ලන්ගේ කාබන් විමෝචනය අඩු කරන්න. මොකද ඒගොල්ලන්ගේ ආර්ථිකයට මේක බලපානවා. ඒ වගේම ඉතින් ඒවත් එක්ක ගත්තම අපිට අර අපේ පැත්තෙන් අපිට පුළුවන් සමහර වෙලාවට ඇක්ෂන්ස් කියන්නේ සමහර දේවල් කරන්න. දැන් අපිට අපි අපි සාමාන්‍ය ධර්ම පහ අපි ස්වභාවික වනාන්තර තියෙනවා. අපිට මේ වගේ සියලු කුසල ධර්මයන් සියලු කුසල ධර්මයන් උපදවා ගත් සේක। සිත කය වචනය සිත කය වචනය පිරිසිදු කළ සේක। පිරිසිදු කළ සේක। අමා මහ නිවන අමා මහ නිවන අවබෝධ කරනවා බුදුන් සදහම් දේශනාව. එතන ආර්.එම්. ප්‍රේමතිලක රත්නායක මහතා සහ වන්දි අනූෂා මීගාන වික්‍රමසිංහ මහත්මියන් විසින් උදෑසන් 7 අමරණීය ධර්ම දේශනාව. පින්වත් WP Nimal ආනන්ද මේ අපි කරන්න ඕන ඒවා ඔයා කරලා තියෙන්නේ නේද? ඒක කරලා ගෙනාවම ලේසියිද මම මැරුන්නේ නෑ. මම මැරුණා. බලන්න ටිකක්. ලලිතා ප්‍රේමසිංහ මහත්මිය විසින් සියලු දානයන් අතරින් උතුම්ම දානය වන ධර්ම දානමය පුණ්‍ය කර්මය සිදු කර ශ්‍රීදී යොවුන් ඔබ සැමට ආරාධනා වැඩිදුර විමසීම් 071 6 200 225. Love you සිව්රස මධ්‍යම ප්‍රවෘත්ති. අද ශීර්ෂ පාඨ. කොහොමද ගැලපෙනවා මොනවද? මොනවද? ආපදා වලින් ගොඩ නගන එක. හරියට ආවා කියන්නේ. ආගමික ස්ථාන. ඈ ආපදාවට පත් වෙච්ච ආගමික ස්ථාන. අවස්ථාව ලබා දුන්නාට සමහර අවස්ථාවන්වල දේශපාලනික යෝජනාවට සහ දේශපාලනික අවශ්‍යතාවයන් මත පවත්වන ව්‍යාපෘති සාධන සහ ස්වල්ප සහයෝගය යම් යෝජනා සංස්කෘතික සහ එල්ල කරන ආවේ නෑ. අසුනද? අස් වෙලා. ඈ? ඔව් ඉල්ල අස් වෙලා. ඉල්ල අස් වෙලා. අපි අද අස්සලා? ඔව් ඉල්ල අස් වෙලා. ඇයි? මේ මොකුත් එහෙම දෙයක් කිව්වේ නෑ. එන්නේ නෑ කිව්වද? මං පස්සේ ඇවිල්ලා කියන්නම්කෝ කිව්වා. ශ්‍රී ලංකාව ඔය දැන සෙට් ආර්ථික සහ දුර වැඩි ඇයි? ඔය දැන සෙට් කිරීමේ අරමුණින් එක්සත් අරාබි එමිරාත් රාජ්‍යයේ. ආයෝජකයින් ආකර්ෂණය කර ගැනීම සඳහා ඒකත් මාර සැලූන් එකක්. දක්වා ඇති තාම බක් කියන්නේ නෑ සැලූන් එකක් කොයි ගැනීමට රජය හැබැයි යන සෙනඟකින් කාරි සෙට් වෙනවා. දුබායිහි පැවති ඉන්වෙස්ට් ශ්‍රී ලංකා ආයෝජක හමුව අමතමින් කර්මාන්ත සහ ව්‍යවසාය සමූහයේ නියෝජ්‍ය අමාත්‍ය මට 12:15 තියන්න පුළුවන් නේ. මහතා ප්‍රකාශ කළේ කොළඹ වරාය කලාපීය මූල්‍ය මට දැන් අර ඔය කොල්ලා කොහෙද දාන්නද? ඒ කොල්ලා පුතට ඒ කොල්ලා හොයා යන්න වෙයි. සැලූන් එකට දාලා යන්න. ශ්‍රී ලංකාවට පැන ක්‍රියාත්මක කිරීම මං නම්බරේ පොඩ්ඩක් දෙනවද? නව ආයෝජන ප්‍රවර්ධන කමිටු හා ආයෝජන අනුමැතිය සහ නීතිමය ක්‍රියාවලින් සමර්ථ ලබන අතර කෘෂිකර්මාන්තය, සුඛෝපභෝගී සංචාරක කර්මාන්තය, පුනර්ජනනීය බල ශක්තිය සහ නාවික ලොජිස්ටික් යන ක්ෂේත්‍ර සඳහා ප්‍රමුඛතාව ලබා දෙන බවද අමාත්‍යවරයා මෙහිදී අවධාරණය කළා. ශ්‍රී ලංකාව සතු දේශපාලන නිරපේක්ෂ භාවය සහ ඉන්දියාව, චීනය මෙන්ම යුරෝපීය වෙළඳපොළ සමග පවතින ශක්තිමත් සබඳතා නැවත මෙම ආයෝජකයින්ට සිය ව්‍යාපාර වර්ධනය කර ගැනීමට ලැබෙන සුවිශේෂී අවස්ථාවක් බවද ඔහු දක්වා දෙනවා. 2022 ආර්ථික අර්බුදය මේ මහත්තයා කොහෙද? මෙරට ආර්ථිකය ස්ථාවර මට්ටමකට පැමිණ ඇති බව මම ඔයා නම් අඳුරන මං අඳුරනද? රාජ්‍ය සේවා හා ආයෝජන වාරණ ඉවත් කර ඇති බව හලෝ සුනන්ද ගියේ නැත්නම්? ගියේ නැද්ද? නෑ තාම ගියේ නෑ. ඈ? නෑ. දුවට වෙඩින් එක තියෙනවා. ඈ? දුවට වෙඩින් එක තියෙනවා. වෙඩින් එක? මං උඩ වැඩ කරේ. ඉස්සර මගේ කපලා තියෙන්නේ. ජාත්‍යන්තර මූල්‍ය කුමාර ගැන ඒක අවුරුදු දෙකක්. කුමාර කියන්නේ නෑ. 166 අවුරුදු 6කට 4 විතර ඉස්සර. ඔය කියනවා. ලාලයි ලාලයි මම එකට වැඩ ජාත්‍යන්තර මූල්‍ය සංස්ථාවේ අර ඉන්නවා තමන් ජීවත් වෙනවා. ඒක කඩයක් දාලා. ආයෝජන අවස්ථාවක් නිවේදනය කර තිබෙනවා. ලෝක බැංකු සමූහයේ සාමාජිකයෙකු වන ජාත්‍යන්තර මූල්‍ය සංස්ථාව ශ්‍රී ලාංකික ව්‍යාපාරවලට සහාය දීම සහ ආර්ථික ස්ථායීකරණය සිට තිරසන සංවර්ධනය දක්වා රට සංකලනය වීම වේගවත් කිරීම සඳහායි මෙම ආයෝජන වැඩසටහන දියත් කර ඇත්තේ. මෙම වැඩසටහන මගින් මෙරට ආර්ථිකයේ ප්‍රධාන ක්ෂේත්‍ර ගණනාවකට මූල්‍ය ශක්තිය ලබා දීමට නියමිතයි. වික්ටර් සුනප්‍රනාන්දුවත් සමග ඇති වූ අපදාවෙන් විනාශ වූ ආගමික ස්ථාන යළි ගොඩනැගීමේ වැඩසටහන යටතේ නගර සහ ග්‍රාම දිස්ත්‍රික්කවල ආගමික ස්ථාන ගොඩනැගීම ලබන 27 වනදා ආරම්භ කෙරෙනවා. ආපදාවෙන් ආගමික ස්ථාන 1200කට පමණක් අතුරුදහන් සිදු වුණා. සම්පූර්ණයෙන් විනාශ වූ ආගමික ස්ථානයක් සඳහා රුපියල් ලක්ෂ 4ක් පමණක් සහ අර්ධ වශයෙන් හානි වූ ආගමික ස්ථානයක් සඳහා රුපියල් ලක්ෂ 50ක මුදලක් යළි ගොඩනැගීම සඳහා ලබා දෙනවා. නීතිඥ හර්ෂණ නානායක්කාර මහතා පැවසුවා. අමාත්‍යවරයා මේ බව පවසා සිටියේ ඉක්බිති වවුනියාව දිස්ත්‍රික් ලේකම් කාර්යාලයේ පැවති අතුරුදන් වූ කැලැත්තන් පිළිබඳ කාර්යාලයේ මූලික විමර්ශන මණ්ඩල පරිගණනය සහ විමර්ශන මණ්ඩල පළමු කණ්ඩායම් සාමාජිකයින් දැනුවත් කිරීමේ ප්‍රථම මුහුණ වැඩසටහන සහ ඔවුන් මුහුණ දී ඇති ගැටලු පිළිබඳව සාකච්ඡාවකට සහභාගී වෙමින්. අතුරුදන් වූ කැලැත්තන් පිළිබඳ කාර්යාලයේ ගානානුකූල විමර්ශනවල අරමුණු විමර්ශන මණ්ඩලවල ක්‍රියාකාරීත්වය අතුරුදන් වූ තැනැත්තන් නෑ නෑ අපි දන්නේ නැද්ද ඔය පැත්තේ උප මිනිස්සුන්ගේ විමර්ශන ක්‍රියාවලිය ඔව් පොරොල දන්නේ නැද්ද? විමර්ශන කටයුතු සහ ඔයාලට ඉස්සර ඩාක් කරලා දාන්න නම් කිව්වෝ අපි දන්නේ සම්ප්‍රදාය කාන්තය කබඩි කර. මොනවා හරි පොරක් දාලා ගන්න බලවා හානි කියලා. විමර්ශන මණ්ඩල සාමාජිකයින් දැනුවත් කිරීමේ පළමු වැඩමුළුව තුළ සිදු ඇයි වුණා. හදුවා හරි? ඇයි හදුවා නෑ? පාරේ දැන් ආ It is one. ලෝක වෙළඳපොළේ වර්ණය ඉතිහාසයේ පළමු වරට ඇමරිකානු ඩොලර් 5000 සීමාව ඉක්මවා ගොස් තිබෙනවා.. නිවෙස් මාර්ගයේ වූ රනිල් අමරසේන අනතුරු 5024 ද ඉක්මවා මේ වන විට වාර්තා වන බවයි. මේ ගැන විශේෂඥයින් මත කර තිබෙන්නේ වන්නිය තවත් ඉහළ යනු ඇති බවත් එය මෙම වසර අග වන විට $5500 ද ඉක්මවා යනු ඇති බවයි. එමෙන්ම මීට සමගාමීව අනෙක් ලෝක වර්ගද මිල ඉහළ ගොස් ඇති අතර රනිල් ඩී අවුන්ස් එකක මිල ඇමරිකානු ඩොලර් 100 ඉක්මවා ගොස් තිබෙනවා. එමෙන්ම ප්‍රීමියම් අවුන්ස් එකක මිල 0.17කින් ඉහළ ගොස් ඇති අතර එය ඇමරිකානු ඩොලර් 2000 ඉක්මවා ගොස් ඇති බවද වාර්තා වෙනවා. විදෙස් මාධ්‍ය වාර්තා කර ඇත්තේ මෙලෙස රන් මිල ඉහළ යාමට බලපා ඇත්තේ ඇමරිකානු ජනාධිපතිවරු ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ තීරණ වන බවයි. වෙනිසුවෙලානු ජනාධිපති නිකොලස් මදුරෝ ඇමරිකාව විසින් යටත් කර ගැනීම, ග්‍රීන්ලන්තය සම්බන්ධව ට්‍රම්ප්ගේ ප්‍රකාශ, ආර්ක්ටික් කලාපයේ ඇමරිකානු උපාය මාර්ගික අවශ්‍යතා මෙන්ම පසුගියදා පෙරවාරයේ ආනයනය කරන වහල්ව සඳහා 100%ක තෙල් අඩු පනවන බවට කළ අනතුරු ඇඟවීම යන කරුණුද රන් මිල ඉහළ යාමට බලපා ඇතැයිද එම මාධ්‍ය වාර්තා කර තිබෙනවා. කාලකූල අනාවැකිය. උතුරු උතුරු මැද නැගෙනහිර වයඹ සහ ඌව පළාත්වලත් මාතලේ සහ නුවරඑළිය දිස්ත්‍රික්කවලත් වැසි වාර කිහිපයක් ඇතිවිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව දැනුම් දෙනවා. සෙසු ප්‍රදේශවල අස්වරු දෙකින් පමණ පසුව තැනින් තැන වැසි හෝ පිපිරුම් සහිත වැසි ඇතිවිය හැකි අතර බස්නාහිර සහ සබරගමුව පළාත්වලත් ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් ඇතැම් ස්ථානවලට මිලිමීටර් 5කට පමණ තරමක තද වැසි ඇතිවිය හැකියි. එමෙන්ම මධ්‍යම කඳුකරයේ නැගෙනහිර දැවුම් ප්‍රදේශවලත් උතුරු උතුරු මැද වයඹ සහ නැගෙනහිර පළාත්වලත් මාතර හම්බන්තොට සහ මොනරාගල දිස්ත්‍රික්කවලත් පැයට කිලෝමීටර් 30 50ක පමණ තරමක තද සුළං ඇතිවිය හැකි බවද එම නිවේදනයේ සඳහන්. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ ගිගුරුම් සහිත වැසි සමග ඇතිවිය හැකි තාවකාලික දැඩි සුළං වලින් සහ අකුණු මගින් සිදුවන අනතුරු අවම කර ගැනීමට අවශ්‍ය පියවර ගන්නා ලෙසයි. කාලකූල අනාවැකිය. ඒත් සමගින් අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය නිමාවකට පෙර දක්ෂිණ බෞද්ධ දේශපාලනයේ රංගනය අසමය විජය හේමාරාජේට. එක්සත් ජනාධිපති රාජ්‍යයේ ආයෝජකයින් ආකර්ෂණය කිරීමට ශ්‍රී ලංකාවෙන් වසර 15ක් දක්වා බදු සහන. මහනුවර සහ මාතලේ ආපදාවට පත් ආගමික ස්ථාන යළි ගොඩනැගීම 27 වනදා නිමවෙයි. දෙමාපිය තරුණ අයට රන් මිල $5000. Number one. ඒ සමගින් ලක්දිව. Welcome back to the future. It's another hot summer's day. I just wanted to share this video, get it out a bit earlier, because I really, really was impressed by this haircut. It was by far the best haircut experience that I've had in my life, of course, with that massage at the end. I didn't do an intro as such. Back home in Australia, Sri Lanka trip was over, but on the last few days I went to get a haircut, and the whole thing only ended up costing 1,000 rupees, which is like 5 Australian dollars, which is ridiculously cheap for how long it took. It was like over an hour. Ended up tipping, just thought the service really deserved that. It's a boiling hot summer's day here in Australia, so I'm just sitting here down by the creek, having a nice cool dip. From the next video onwards, I'll go back to releasing the Sri Lanka vlogs in chronological order. Subscribe if you haven't already, give the video a like.